විශේෂ වූ වෙනස්ම විදිහේ ස්ටෝල් එකකට තමයි අපි මේ වෙලාවේ ඇවිල්ලා ඉන්නේ. බිල්ඩ් SL කියලා කිව්වහම ඉදිකිරීම් ක්ෂේත්‍රය හා බැඳුණු සියලුම ක්ෂේත්‍ර ආවරණය වන විදිහට තමයි මේ ප්‍රදර්ශනය අපි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඒකට හොඳම උදාහරණයක් තමයි මේ ප්‍රදර්ශන කුටිය. ආයුබෝවන් ඔබතුමන්ට. ආයුබෝවන් මිස්. මුලින්ම කියන්නකෝ මේ ස්ටෝල් එකේ නම. අපි යුරෝ මෝටර්ස් ආයතනය JC T9 double cab එක තමයි ප්‍රදර්ශනය කරලා තියෙන්නේ. ඒ වගේම තමයි මංජුල මහතා අපිට දැනගන්න පුළුවන්ද මේ ස්ටෝල් එකට එන අයට මොන වගේ දේවල්ද මොන වගේ සේවාවක්ද මෙතනින් ලබා ගන්න පුළුවන් කියලා? මෙතනින් අපේ සියලුම පාරිභෝගිකයන්ට පුළුවන් අපි මෙතන වෙහිකල් සැම්පල්ස් කලර්ස් හතරක් තියෙනවා. අපේ එළිය ස්ටෝල් එකක් තියෙනවා. ඒ කලර්ස් ඔක්කොම ඒගොල්ලන්ට එක්ස්පීරියන්ස් කරගන්න පුළුවන්. ඒ වගේම වෙහිකල් එකක් ස්ටාර්ට් කරලා බලලා මේකේ තියෙන ඔප්ෂන්ස් මොනවාද, මේකේ ෆැසිලිටිස් මොනවාද, එතකොට මොන වගේ සර්විසස් ද අපෙන් ගන්න පුළුවන්, ප්‍රයිසස් ඒ හැමදේම මෙතනින් දැනගන්න පුළුවන්. ඔන්න ඒ කිව්වා වගේ ඔයාට අවස්ථාව තියෙනවා මේ තියෙන වෙහිකල්ස් මොන වගේද කියන දේ පිළිබඳව වගේම එක්ස්පීරියන්ස් එක ලබා ගන්නත් හැකියාව උදා කරලා දීලා තියෙනවා. ඉතින් මතක් කරනවා මේ සියලුම අවස්ථාවන් ඔබ වෙනුවෙන් විවෘත වෙලා තියෙන ජූනි 1 වෙනිදා දක්වා විතරයි උදෑසන 9 ඉඳලා රාත්‍රී 9 දක්වා අනිවාර්යයෙන්ම එන්න පැමිණෙන්නේ නැති කෙනෙක් නම්. මොකද ඒ වගේම තමයි මතක් කරනවා නම් තව විශේෂත්වයක් තියෙනවා. ඉදිකිරීම් ක්ෂේත්‍රය හා බැඳුණු සියලුම දේවල් ආවරණය විදිහට තමයි මේක නිර්මාණය වෙලා තියෙන්නේ. ඒ වගේම නොමිලේ තෑගි දිනා ගැනීමටත් ඔබට අවස්ථාව උදා කරලා දීලා තියෙනවා.